ලස්සනම දම් පාටක් තියෙන මේ කවාලි මව් ශාකය මම මේ පොට් එකට වයිට් පොට් එකට රීපොට් කරන්න යන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේක අපි රීපොට් කරගන්නේ කියලා. මුලින්ම අපි මාධ්‍ය ටික පොල් එලි තුනට බොරළු එකක් විදියට මම මේ මාධ්‍ය ටික කලින් හදාන හිටියේ. මුලින්ම පොට් එක යටට අපි මාධ්‍ය ටිකක් දාගන්න ඕනේ යටට. මෙන්න මේ විදියට තමයි මම මාධ්‍ය හදාගත්තේ. මේ පොට් එකට යටට ටිකක් අපි මාධ්‍ය හදාගත්ත මාධ්‍ය මිශ්‍රණය හොඳින් දාගන්න ඕනේ. පොට් එකේ තුනෙන් එකක් වගේ පිරෙනකන් දාගන්නවා. ඊට පස්සේ අපේ ළඟ ඔස්මකෝට් තියෙනවා නම් මේ ඔස්මකෝට් ස්වල්පයක් මේ යටින් දාගන්නවා අපි. ඊට පස්සේ මේ පොට් එකේ තියෙන ප්ලාන්ට්ස් එක අපි හිමීට ගලවන්න ඕනේ. හොඳට මුල් ඇදපු කවාලි මව් ශාකයක් තමයි මේ තියෙන්නේ. ඉතින් මේ බලන්න හොඳට මුල් ඇදලා තියෙන්නේ ලස්සනට. ඉතින් ඔයාලටත් මේ විදිහට මාධ්‍ය හදාගත්තොත් ඔය වගේ මුල් ඇදගත්තු ප්ලාන්ට්ස් හදාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලා මේ පොට් එක ඇතුලේ මේ මව් ශාකය තියලා වටට අපි හොඳට මේ මාධ්‍ය ස්වල්පයක් තව දාගන්නවා. මොකද මේ පොට් එක පිරෙන්නම අපි මාධ්‍ය දාගන්නේ නැහැ. ඊට පස්සේ මේක චුට්ටක් තද කරලා මෙන්න මේ විදිහට තද කරනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට මේ මට හිතුණා මේ දම් පාට මව් ශාකය කවාලි මේ සුදු පොට් එකට ලස්සනට තියෙයි කියලා. ඒකයි මම මේ රීපොට් කරන්න ලෑස්ති වුණේ. මං සුදු පොට් වල හදන්න ගොඩාක් ආසයි. ඒක නිසා මේ සුදු පොට් එකට මේ මව් ශාකය දැම්මේ. ඊට පස්සේ අපි මේක චුට්ටක් වතුර හොඳට දාලා අපි මේ මගේ සුදු පොට් තියෙන තැනින්ම මෙයාවත් තියමු. ඉතින් මේ විදියට ලස්සනට බුෂ් විදියට මෙයාවත් හදාගන්න. කවාලි මව් ශාක නම් සාමාන්‍ය ගොඩක් දුරට බුෂ් වගේ හැදෙන්නේ නැහැ. ඉතින් මෙයත් මේ විදියටම අපි මෙතනින් තියාගමු. ඉතින් ඔයාලටත් ලස්සනට මෙන්න මේ විදියට ප්ලාන්ට්ස් ටිකක් හදාගන්න පුළුවන්. ඉතින් අපි මෙයාවත් මේ විදිහටම තියාගත්තා මෙතනින්. බලන්න ලස්සන ඉතින් මේ විදිහ මල් මව් ශාක ටිකක් ඔයාලටත් අවශ්‍ය නම් අපෙන් ඉතින් මිලදී ගන්න පුළුවන්. ඒකේ මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාන්න. මම ඊට පස්සේ මේ තියෙන මේ රේන්බෝ මව් ශාක දෙකක්. මේ මව් ශාක දෙකත් මම විකුණනවා. ඉතින් මේ මව් ශාක දෙකම රුපියල් 3200ක් වෙන්නේ. ලස්සනම ලස්සන රේන්බෝ මව් ශාකයක්. මේ මව් ශාකේ නම් පැල දෙකකුත් තියෙනවා වටේට. ඉතින් මේ මව් ශාක දෙකම එක් අයෙකුට ලබා ගන්න පුළුවන්. අවශ්‍ය අයෙක් ඉන්නවා නම් ඉන්බොක්ස් WhatsApp message එකක් හෝ කෝල් එකක් ගන්න මට. ඉතින් ඔයාලට මේක පොට් පිටින් වුණත් මට කුරියර් කරන්න පුළුවන්. අවශ්‍ය අයෙකුට ලබා ගන්න පුළුවන් ලස්සනම ලස්සන මව් ශාක දෙකක් තමයි මේ රේන්බෝ. ඉතින් ඔයාලට මේ දෙක ඕන නම් අනිවාර්යයෙන්ම මට මැසේජ් එකක් දාන්න..